මෙන්න මේ වගේ ලස්සනම ලස්සන කොරියානු රහසක් එක්ක අත වීරයකත් එක්ක එකතු වෙමු. වීදුරු කණ්ණාඩියක් වගේ ක්ලියර් මූණක් ඔයාටත් ඕනේ නම් දැම්ම තක්කාලි පෙත්තකුයි හාල් පිටි පිංචකකුයි ළඟට ගන්න. මේක ඇත්තටම ලේසිම ක්‍රමයක්. මේක කොරියාවේ ඉන්න යුවතියන් හැම රැයකම ඇප්ලයි කරනවා. ඔයාලම වීඩියෝ එකේ පෙන්වන විදිහට තක්කාලි පොඩි පෙත්තක් අරගෙන ඒක උඩට හාල් පිටි චුට්ටක් දාලා හොඳින් මුහුණේ සහ බෙල්ලේ ප්‍රදේශයේ අතුල්ලන්න ඕනේ. ඉතින් මේක හැම රැයක්ම කරලා බලන්න. ඔයාලට සතියක් යනකොට ඔයාලගේ මුළු මූණම කිසිදු කැලලක් නැතිව සුදුම සුදු කරගන්න පුළුවන් වෙනවා. ඉතින් හාල් පිටි කියන්නේ අපේ මුණට ගොඩාක්ම හොඳ අමුද්‍රව්‍යයක්. ඒ වගේම තමයි තක්කාලි. ඉතින් ඔයාලට පුළුවන් මේ දෙක එකතුවෙන් මේ මුහුණ හොඳින්ම ක්ලීන් කරගන්න. ඒ වගේම තමයි සුදු කරගන්න. ඉතින් පරක්කු නොවේ දැම්ම ඒ දේ කරලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න. තාමත් අපිව subscribe කරලා නැති අයට ආරාධනා කරන subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න කියලා. ඉතින් ඔයාලගේ යාළුවොත් එක්කත් මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. ඔයාලට පුළුවන් අපිත් එක්ක දැන් Facebook එක හා TikTok එක හරහා එකතු වෙන්න. ඉතින් එහෙනම් තවත් වීඩියෝ එකක් අරන් එනකන් පරිස්සමෙන් ඉන්න. බුදු සරණයි.